අයිබෝන් සම්මන් සාරසෙන්ට ඔන්ලයින් ස්තෝත්‍රීන් අපි ආව ඔයාලගෙන මහන්නට උන්න තවත් සාර වීඩියෝ එකක් අරගෙන ඉතින් හැමදාමත් වගේ නොයිකුත් සාරී ඔයාලගේ ඉල්ලීම් වලට අපි අරගෙන එනවා අද අපි අරගෙන යන්න තියෙන්නේ ප්ලේන් සාරි වර්ගයක් ප්ලේන් සාරි එකේ සිල්ක් සැටින් සාරිය නෙමෙයි මේක සිල්ක් කොටන් වර්ගයක් හැබැයි බොහොම ක්‍රේප් කොටන් වර්ගයකට බර ඒ කියන්නේ පොඩි ෂයින් එකකුත් තියෙනවා මටීරියල් එකේ මේ බලන්න මේ වගේ ඊට පස්සේ පොඩ්ඩක් මෙහෙම ඉරි ඉරි යන ගතියක් තියෙනවා මේ ඔයාලට මේ මටීරියල් එක දැක්කහම දන්නව නේද මොකද්ද මේ මටීරියල් එක කියලා හැබැයි පිම්බෙන්නෙම නැහැ හොඳ ටැංගලට ඩ්‍රේප් වෙන දැන් මේ වගේ වෙඩින් සාරි නිර්මාණය කළ ඔයාලා දැකලා තියෙන පිස් දාලා ජැකට් පිස් එනම දාලානේ බෝඩර්ස් අල්ලලා එතකොට අපි එක රිච් කොටන් වර්ගයක් කියලා තමයි කියන්නේ ඉතින් ඒ වගේ කොටන් එකට බර සිල්ක් मेटीरियल शोरूम ශයිනි මටීරියල් ඕන නම් එහෙම තියෙනවා මැට් කලර්ස් වලට යනවා නම් එහෙම තියෙනවා ඉතින් ෂෝරූම් එකට ආවොත් නම් එහෙම තෝරලා ගන්න පුළුවා එහෙම නැත්නම් සාරිය කොන්න පුළුවා මේ බලන්න මම ෆ්ලීක්ස් දාලා පෙන්නේ බලන්න අර සිල්ක් සෙටින් වලට ආස නැති අයට හොඳ රිච් කොටන් එක පෙනුම එන්න ප්ලේන් කලර් මේක නේවි බ්ලූ එක සහ රොයල් බ්ලූ අතර කලර් එක දැන් නේවි බ්ලූ එකේ තදම තදයිනේ රොයල් බ්ලූ කියන්නේ ලස්සන තද නිල් එකක් ඒ දෙක අතර කලර් එකක් තමයි තියෙන්නේ 1990යි අපි බලමු තියෙන කලර්ස් ටික මොනවද කියලා වෙඩින් ෆන්ක්ෂන් එකට හොඳටම සුදුසුයි කියලා ඔයාලට මෙන්න මේ වගේ කලර්ස් බලද්දී තේරෙයි මොකද අරක ඩාර්ක් කලර්ස් නිසා ඔයාලට ඒ ෂයින් එක පෙනුන්නේ නැහැ දැන් මේ බලන්න මෙහෙන් බලද්දී තනි කරම සිල්ක් සෙටින් හා සමානව ෂයින් එකක් තියෙනවා හැබැයි නිකම් මට පෞද්ගලිකව හිතන දෙයක් තමයි සිල්ක් සෙටින් මටීරියල් එකට වඩා ටිකක් රිච් ගතියක් මටීරියල් එකේ ඇඳහම තියේවි කියලා. ඉතින් ඒක නම් පෞද්ගලික අදහසක්. ඒක ඔයාලා කැමැත්තක් තමයි කරන්න ඕන. මොකද සිල්ක් සෙටින් මටීරියල් එක කියන්නේ වැලන්ටිනා පේන් කියන්නේ ගොඩාක් කිල්ලුම තියෙන සාරී එකක්. ඒක බරට හිටිනවා නේද? දැන් බලන්න මේක එච්චර බරක් නැහැ සහ අනික කල්පෙවත්මත් හොඳ වෙයි කියලා හිතනවා. කොටන් පොඩ්ඩක් මික්ස් වෙලානේ. ඉතින් පේන්ෙම නම් කිසිම අවුලක් නැහැ. හොඳ වැදගත් තාලෙට ඇඳගෙන යන්න පුළුවන්. සාරි එක ප්ලේන් සාරි හොයන ඔයාලට 1990ක් වගේ මිලකට පුළුවන් මේ සාරි එකක් දැන් සම්මානි සාරි සෙන්ටර් ඔන්ලයින් ස්ටෝර් තුලින් ලබා ගන්න බලන්න මේක ලයිට් අනියන් පින්ක් එකක් කියන්නේ පීච් කලර් එකෙත් පොඩක් ලයිට් කලර් එකක් මේ වගේ හරිම ලස්සන අන්කොමන් සාරිස් තියෙනවා ඉතින් මේකට ඔයාලට පුළුවන් වැඩි දියුණු කරලා ඒ කියන්නේ විශේෂයෙන්ම මේකට හිලි බෝඩ් එකක් අල්ලා ගත්තා නම් සම්පූර්ණ පර්ෆෙක්ට් සාරි එකක් කියනවා කැමති අයට පුළුවන් නැත්තම් මේ වගේ ප්ලේන් සාරියටම පුළුවන් ජැකට් එක වෙනස් කරලා අඳින්න හරිම ලස්සන කලර්ස් ටිකක් තියෙන්නේ ඒ නිසා මම හිතනවා ඔයාලට ෆන්ක්ෂන් අඳින්න ඒකම ඔෆිස් අඳින්න දෙකටම සුදුසු වර්ගයේ සාරි එකක් වෙයි කියලා විශේෂයෙන්ම කන්වකේෂන් වලට මේ වගේ සාරි හොයනවා මේ වගේ ප්ලේන් සාරි. ඉතින් ඒකට කෝඩ් එකක් අල්ලගත්තොත් තවත් පෙනුමක් එනවා. මේක බලන්න පීකොක් බ්ලූ සාරිය. මමලට කිය ලස්සන කලර්ස් එනවා කියලා නේ. සමහරවිට සිල්ක් සෙටින් වල එන්නේ නැති කලර්ස් පවා එනවා. මේක හොඳ රිච් කොටන් එකක්, ෂයින් එකක් තියෙන මටීරියල් එකේ. ඉතින් මේ වගේ රිච් කොටන් එකක් ඔයාලට 1990ක් වගේ මිලකට ලබා දෙන්නේ අපේ ඔන්ලයින් ස්ටෝර් තුලින් ඒත් එක්කම ඔයාලට ෂෝරූම් එකටත් එන්න පුළුවන් ඇවිල්ලා බලලා ගන්න පුළුවන් ෂෝරූම් එකට ආවොත් මේ වගේ ප්ලේන් සාරි වර්ග ගණනාවක් තියෙනවා මේක ටිකක් ෂයින් එක වැඩි එක ෂේඩඩ් සාරි ඉතින් ඔය වගේ ප්ලේන් සාරි වල නම් වර්ග ගණනාවක් තියෙනවා ෂෝරූම් එකට ආවොත් ඔයාලට ගන්න පුළුවන් ඒත් එක්කම නෝමල්ම ජෝජට් සාරියේ ඉඳලම තියෙනවා සිල්ක් සාරියක බලන්න මෙහෙම තියෙද්දි ඔයාලට තේන්න මට හරිම ආස හිතෙනවා මේ බලන්න මේ රැලි ටිකනේ හරි ලස්සනට මේ හිටිනවා ඒක හරි ගානට ඉතින් ඇඟට උනත් හොඳට ඩ්‍රේප් වෙලා එනවා ඒ නිසා මහත කෙට්ටු කියලා ප්‍රශ්නයක් නැහැ ඔයාල කැමති කලර් එකක් අරගෙන අඳින්න පුළුවන් මේක වයින් කලර් එක ඒ කියන්නේ දම් පාට තද දම් කලර් එකක් බලන්න මේ වගේ වයින් කලර් එකේ සාරි එකක් හරිම ලස්සන කලර්ස් තියෙන්නේ මට මේ සජීවී දකිද්දී ඇත්තටම හරිම ලස්සනයි මේ කලර්ස් ටික මට නම් හරි ආස හිතෙනවා ඒ සාරියට
මොකද ඇඟට හරි පහසුයි සැහැල්ලුයි බරක් නැහැ බර නැති වුණත් ඇඟට හොඳට අර සිල් සෙටින් වගේම හොඳට ඩ්‍රේප් වෙනවා මම මේ හැම එකකම ආසයි හිතනවා මේ ප්ලීට්ස් ටික තියන්න මොකද මේ ටික තිබ්බම බලන්න හරිම නීට්‍රට ලස්සනට ප්ලීට්ස් ටික මෙතන හිටිනවා ඉතින් පොඩි දැන් මේකෙදි තද පාටක් වුණ නිකන් ෂේඩ් ගතියකුත් පේනවා පාට තද නිසා හරි ලස්සනයි ඉතින් ඔයාලට බලන්න මේ මේ වගේ සාරියකට මම නිකන් අපි ළඟ තිබුණු ජැකට් කීපයක් හැමදාම මම හිතන්නේ ෂෝරූම් එකෙන් ටිකක් ගෙනල්ලා පෙන්නන්නම් කියලා බලමු අපි ඉක්මනට මොකද ෂෝරූම් එකේ තියෙන ජැකට් වර්ග කීපයක් මම ඉතින් ඔන්න අර තියෙන ඒවා හැම වෙලෙම මෙතන වීඩියෝස් වලට අරන් එවලා තිනවා දැන් බලන්න මේකට මේ වගේ කහ පාට ජැකට් එකක් ලේස් ජැකට් එකක් වුණත් ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම අඳින්න මොකද ගොඩක් වෙලාවට මේ වගේ කන්ට්‍රාස්ට් කලර්ස් අඳිනවා ඉතින් මේක මේ කලර් එක අපි යෝජනා කරන එක නම් ඔයාලගේ කැමැත්ත මතම තමා කරගන්න ඕනේ එහෙම නැත්නම් සමහර වෙලාවට දැන් මේ දම් එකට ඔයාලට දැන් සාරී එක දම් නම් එක්ක තද දම් එක්ක ලා දම් එහෙම ඒ කලර් එකේම ෂේඩ් එකක් අඳින්න පුළුවන් බලන්න මේ වගේ ලයිට් කලර් එකක් ඕනනම් ෂයින් මටීරියල් එකක් එහෙම අඳින්න පුළුවන් නැත්නම් මේ කලර් එකෙම ජැකට් එක තියෙනවා කිසි ගැටලුවක් නැහැ හය හමාරා හය තුන් කාලක් වගේ හොඳ දිගට ඇවිල්ලා තිනවා සාරි එක. ඉතින් ඔයාලට එහෙම ජැකට් එකක් උනත් මහලා අඳින්න පුළුවන්. එහෙම නැත්තම් වෙනම අඳින්න පුළුවන්. මේකේ ස්පෙෂල් සුදු සාරියක් තිනවා. ඉතින් අපි හිතුවා මේ සුදු සාරියක් පෙන්නන්න පියෝ වයිට් නෙමෙයි. මේක ඔෆ් වයිට් තුත් නෙමෙයි පියෝ වයිට් අතර පාටක්. ඔෆ් වයිට් වගේ නේද? දැන් සුදු පාටක් පේනවා. බලන්න දැන් සුදු සාරි හොයන ඔයාලටත් හරිම ලස්සනයි. ගොඩක් වෙලාවට විශේෂයෙන්මත ලස්සන සාරි එකක් හඳ ගන්න පුළුවන් මේකෙන් නම් වෙන මොන හරි නිර්මාණයක් වුණත් ඔයාලට කරත් හැකි මේ රෙද්දෙ මොකද ඒ තරම් හරිම මේ soft cotton එකක් rich cotton එක රෙද්ද හරි වටිනා පෙනුමක් තියෙනවා 1990ක් වගේ මිලක් කියන්නේ බොහොම වටිනා මිලක් බලන්න මේක ගොම කොළ පාට මේ මොකද මම හරි ලස්සන පාටවල් තියෙනවා කියලානේ ඉතින් මේකට ඔයාලට පුළුවන් මොන හරි printer jacket එකක් හරි ඉන්න shine හිතන්නකෝ මේ වගේ එකකට white एक ब्लैक कलर डिजाइन थी ना लस्सन जैकेट का मतलब मैं पहनना नहीं है मैं मामा निकल बढ़ रही थी ना कुछ मैं वाकी दे मैं वाकी शाइन में ना मैं कितना मैंने रेडी वार गया जैकेट में हम रेडी वार गया अपने में मान निकल उदाहरण ने करते दे मैं वाकी ඇෂ් කලර් එකක් වුණත් පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ මිංගල් කියලා රෙදි වර්ගයක් තියෙන එක ටිකක් හයියට ජැකට් වලට මෙන්න රෙදි වර්ගය. ඒක පාට පාට මේ වගේ ෂයින් වෙනවා. ඉතින් ඒ වගේ ජැකට් එකක් වුණත් ඔයාලට පුළුවන් මේ වගේ එකකට නිර්මාණය කරගන්න. මම මේ නිකන් උදාහරණයක් විදිහට තමයි මේක දුන්නේ. එහෙම නැත්නම් ආ මේ කහ පාට වුණත් ලස්සනයි බලන්න. මේක මම තියෙන ජැකට් එකම තමයි හැම එකටම පෙන්නන්නේ නේ. බලන්න එතකොට එක එකනාගේ ලස්සන කියන්නේ ඇහෙන් එහෙට සාපේක්ෂයි නේ සමහර තිබ්බම අපෝ ඔක ගැලපෙන්නේ නැ වෙන එකක් ගැලපෙන්නේ කියලා ඔලට හිතෙන්න පුළුවන් හැබැයි තව මොකද අපි අපේ මේ වීඩියෝස් නරඹන ලක්ෂ ගාණක් ඉන්නවනේ ඉතින් ඒ කණ්ඩායමේ කීප දෙනෙකුට හරි මේ වගේ අදහස් තියෙන්න පුළුවන් මොකද ලස්සන කෙනෙක් හරි සාපේක්ෂ නිසා ඉතින් බලන්න මේ වගේ එකට කහපාට ජැකට් එකක් වුණා හරි ලස්සනයි හරිම වෙනසක් තියෙනවා ලස්සන අඳින්න පුළුවන් වටිනා මටීරියල් එකක් හරිම වැදගත් මටීරියල් එකක් ඉතින් ඔන්න ඔයාලට 1990ක් වගේ මිලකට පුළුවන් සම්මානි සාරසෙන්ට අපේ YouTube channel එක ඔස්සේ අපි මේ අරගෙන එන videos වලින් online store එකේ සාරි ගෙන්න ගන්න පුළුවන් 0701 450 450 අපේ WhatsApp දුරකථන අංකයේ ඒ අංකයේ ඔස්සේ screenshot එකක් යොමු කරන්න මේ හැම සාරියකටම අපි number එකක් දානවා ඉතින් බලන්න බොහොම වටිනා පෙනුමක් තියෙන rich cotton එකක් මේක මේ ලංවේවි බලන්න කියලා මට ඔයාලට කියන්න හිතෙනවා මොකද මම හිතනවා මේක හරිය වටිනා අවස්ථාවක් කියලා විශේෂයෙන්ම සාරි work කරන අයට උනත් 1990 මොකද දැන් මේවම අපේ ඉන්දියා වලින් ආපු සාරි කියනවා work කරලා කියන්නේ ලස්සන හොඳට head piece කරලා දෙපැත්ත borders දාලා වෙන jacket දාලා 4000 5000 වගේ මිලකට තමයි සාරි කියන්නේ. ඉතින් ඔයාලට මේ වගේ සාරි එකක් අරගෙන ඕනම් work කරලා වගේ විකුණන්න උනත් පුළුවන් සහ නැත්තම් අදහසක් තියෙනවා නම් වෙලින් එකකට උනත් අඳින්න ගන්න පුළුවන් බලන්න මේක ටිකක් වෙනස් නිල් පාටක් දැන් අද අපි අරන් එන්න තියෙන්නේ නිල් පාට දෙකයි තියෙන්නේ මේක ටිකක් green color එකට බර blue සහ ash green blue ash තුනම mix වුණාම හැදෙන්නේ නිකන් එක වෙලාවකට නිකන් green ගතියක් වෙනවා ash ගතියක් සහ blue ගතියක් එකතු වෙච්ච
යුනික් කලර් එකක් ටිකක් එන්නේ නැහැ ඒ කලර් එක. දැන් මේ වගේ එකකට අපිට පුළුවන් බ්ලැක් වගේ ජැකට් එකක් හදාගන්න නිකන් ෂයින් වෙන. බ්ලැක් කියන්නේ මම මේ හැම වෙලේම ප්ලේන් බ්ලැක් නෙමෙයි. ඒවත් එක්ක වෙන මොන හරි කලර් එකක් කියලා. නැත්තම් මේ බ්‍රොකට් වර්ගයේ මේ වගේ මැටීරියල් එකක් මේ গোল্ড ටච් එකක් තියෙන গোল্ড ජැකට් එකකුත් මේකට හොඳට යනවා. මෙන්න මේ වගේ අඳින්න පුළුවන් ඔයාලට. මම කුංචි අදහස් කීපයක් දෙන්නේ. මේක අපි ෂෝරූම් එකේ ඉඳලා කරා නම් මට ගොඩක් මැටීරියල් වර්ග පෙන්වන්න තිබුණා. මම බලන්නම්කෝ ආය ෂෝරූම් එකට ගිහිල්ලා වීඩියෝ එකක් කරද්දි මැටීරියල් වර්ග තියෙනවා පෙන්වන්න. එතකොට ඔයාලට ඇවිල්ලා බලලා ගන්න පුළුවන්. මම කිව්ව අපි අද නිල් දෙකක් අරගෙන එන්නලා තියෙනවා කියලා. මේ අනිත් ලයිට් බ්ලූ එක. මේ බලන්න මේ ලයිට් කලර්ස් වලදී අර ෂයින් එක හොඳට පේනවා නේද ඔයාලට නිකන්. සිල්ක් එකක් වගේම තමයි පේන්නේ. හැබැයි කොටන් මික්ස් එකක් බලන්න මේ විදිහට ඇඳලා තිබ්බහම හොඳට ඇඟේ හැඩ හිටින විදිහට අඳින්න පුළුවන් සාරී එකක්. සමහර කලර් එක අනුව මට දැන් මේ මේකෙදි චුට්ටක් සිල් ගතිය වැඩි ගතියක් තේරෙනවා. ඒක එක කලර්ස් අනුව දැන් මම බතික් කරුණාත් එහෙමයි. ඒ දාන ඩයි එක අනුව මොන ත්‍රෙඩ් එකද දැම්ම එකිනෙකට චුට්ටක් වෙනස් වෙනවා. මේ බලන්න මෙහෙම තියෙද්දි වල තේන්නේදී අර අරක පෙනුන විදිහට මේකෙදි චුට්ටක් වෙනස් වෙනවා. අපි හිතමු මෙතෙන්දී දැන් මම මේ අනියන් පින්ක් වගේ ජැකට් එකක් තියෙනවා. සෙවන් පින්ක් වගේ. එතකොට මේ කලර් එක බලන්න මගේ නිකම් පොඩි යෝජනාව. මේ වගේ කලර් එකට උනත් මේ කැඳ තැහිකේ නැත්තම් මේ කලර් ටව ටිකක් ඩාර්ක් කරගෙන ඩාර්ක් කලර් එකේ ජැකට් එකක් යන්න පුළුවන්. මේ හැම එකම ජැකට් තියෙනවා. මම ওই ෆන්ක්ෂන් අවස්ථාවලට ගැලපෙන විදිහට තමයි පුංචි පුංචි යෝජනා කරන්නේ. ඉතින් ඔයාලගේ කැමැත්ත මත ඒවා කරගන්න පුළුවන්. මේකත් නියුඩ් කලර් එකක්. ඒක මැජෙන්ටා කලර් එකේ ලයිට් මැජෙන්ටා කලර් එකක් බලන්න. ලස්සන ලස්සන වර්ණ ගණනාවක් තියෙනවා. ඇත්තනම හොඳ වෙඩින් ෆන්ක්ෂන් එකක් වුණා. ජැකට් එක හරි ලස්සනට කරගෙන මේවට ඇක්සසරිස් දාලා ෂූස් එනකොට හරිම ලස්සන ලොකු පෙනුමක් ගන්න පුළුවන්. මොකද සමහර අය තමන් යන වෙඩින් එකේ තියෙන උත්සවශාලාව අනුව තීරණය කරනෝනේ සාරියක් අපනේ. ඉතින් මේ වගේ වෙලාවට මේ වගේ සාරියකට අනිත් දේවල් වලින් හොඳ වේට් එකක් අරගෙන ඔයාලට පුළුවන් ලස්සනට ඇඳගෙන යන්න. බලන්න හරිම ලස්සනට රෙඩි ටික හිටිනවා. හොඳ මිටීරියල් එක. මේක විශේෂය තමයි 1990 කවිලකට අපි ලබා දෙන්නේ. මෙන්න තියෙනවා ඩාර්ක් මැජෙන්ටා කලර් එක. ඔයාලට එන්න පුළුවන් මහර්ගම හයි ලෙවල් රෝඩ් එකේ ෆැෂන් පැකට් හැබිට අපේ ෂෝරූම් එකේ තියෙන්නේ. ආවොත් සීලම් වර්ගයේ සාරි වර්ග තියෙනවා. ඉන්දියන් සාරි වර්ග, ශ්‍රී ලංකන් සාරි වර්ග, බතික් රෙදි, බතික් ගවුන්. ඒත් එක්කම දැන් ඔන්න අලුත් අවුරුද්ද නිසා අපි විශේෂයෙන් යොදලා තියෙනවා බතික් අනිකුත් නිර්මාණ තියෙනවා. ඒ කියන්නේ බතික් සරොන්, ලුංගි, කෆ්ටාන්, ඒකම රැපරන් ස්කර්ට්, එහෙම නැත්නම් පොඩි අයට මේ දවස්වල ඕන වෙනවා ජාතික ඇඳුම් නේද? පුංචි ගෑනු දරුවන්ට සහ පිටින් දරුවන්ට. ඉතින් මේ හැම එකකම පොඩි පොඩි කලෙක්ෂන් එකක් හරි තියෙනවා. අම්මා කෙනෙක් ෂෝරූම් එකට ආවොත්, නැත්නම් සහෝදරියක් ආවොත් තමන්ගේ ගෙදර අයටත් පුංචි හරි තෑගි ටිකක් අරගෙන යන්න පුළුවන් විදිහට කලෙක්ෂන් එකක් දාලා තිනවා සම්මන් සාර සෙන්ටර් එකේ. ඒ නිසා එන්න බලලා මේ ඕන නිර්මාණයක් කරගෙන යන්න පුළුවන්. බලන්න එකක් හරි ලස්සනයි. ඩාර්ක් කලර්ස් වලට කැමති අයට පුළුවන් ඩාර්ක් කලර්ස් වලට යන්න. නැත්නම් නියුඩ් කලර්ස් තිනවා. එහෙම නැත්නම් ලයිට් කලර්ස් තිනවා. මම ඔයාලට මේක මඩික්මඩ පෙන්නගෙන යන්නේ. මෙන්න මේක බ්ලූරිෂ් ඇෂ් එකක්. ඇෂ් වගේ වුණාට බ්ලූ ගතියට තමයි ගොඩක් පේන්නේ. බලන්න ඔක්කොම හරිම ලස්සන කලර්ස්. එකින් එකට එකින් එකට හිත ඇද බෙද ගන්න කලර්ස් තියෙන්නේ. සම තමයි අපි හිතුවේ ප්ලේන් සාරි එකක් වුණත්. මොකද දැන් ඔයාලට ප්ලේන් දැකලා සමහරලට මම අඳින්නේ අපෝ ප්ලේන් ඇඳලා ඇති කියලා හිතන කෙනෙකුට උනත් ආයෙ ප්ලේන් එකක් try කරන්න පුළුවන්. මොකද මේකේ දැනෙන ෆීලින් එක වෙනස් සහ ඇඳහම් තියෙන ලුක් එක වෙනස්. බලන්න මේ වගේ හොඳ රිච් කොටන් එකක් ප්ලේන් කලර් එකක්. ඉතමත් අඩුම මිලකට. මොකද වෙඩින් එකට යනකොට දැන් මුළු පවුලේම අය ඇඳගෙන යන්න ගියාම එතනම තෑගි දෙන්න ගියාම නේද කොච්චර මුදලක් යනවද. ඉතින් ඒ වගේ කාලයක ඔයාලා තමන්ගේ බජට් එක ගැන අවධානය යොමු කරන කාලයක බලන්න අපි අරගෙන ඇවිල්ලා තියෙන ලස්සන සාරි එක. ඉතින් තව දෙයක් මට අමතුරා දැන් මම මේ හැම වෙලෙම මේක සාරිනේ පෙන්නන්නේ නේ. බලන්න ඔසරිය ඔසරිය කිසි ගැටලුවක් කරනවද කියලා මේ වගේ දාලා ඉස්සරහට මේ කියන්නේ ප්ලේන් කොටස. හැබැයි ඒ වගේත් ඔසරිය අඳින්න පුළුවන්. කවුරුත් ඔසරියට මේ විදිහට වෙන්න කියලා නැහැ නේ. මේ ලස්සන ප්ලීස් ටික තියලා මේක ඔසරිය උනත් ඇද දෙහැකි. මොකද රෙද්ද එහෙම යන්නේ නැහැ. අර කොටන් ෆීලින් එකක් තියෙන නිසා සෙල් සෙටින් එකට වඩා හොඳට තියෙනවා. ඔයාලා කෝඩ් එකක් පිටට බැඳලා මෙලිය තිබ්බොත් එහෙම කොට තිබ්බොත් එහෙම හොඳ ලස්සන හිටිනවා. මම හිතුවා චුට්ටක් සාරිය දානකොට මේක
එන විදිහ මම පෙන්නුවේ නැති නිසා ඒකත් චුට්ටක් කරලා පෙන්නන්න මොකද මේක ෆ්‍රීඩ්ස් කියද්දි තමයි හරි ආසෙන් දෙන්නේ බලන්න මේ හරිම පහසුයි ප්ලේන් සාරි අඳින සාරි අඳින අලුත් කෙනෙක් නම් ටිකක් ප්ලේන් සාරි සිල්ක් සාරිය ලස්සනමනේ ඇඟට අමාරුයිනේ කියලා හිත හිත ඉන්න කෙනෙකුට ඔන්න හොඳටම හොඳ සොලූෂන් එකක් තියෙන්නේ මේක මොකද තිබ්බ තිබ්බ විදිහට මම ටිකක් කොට දිකට අරන්නේ දෙකේ මේකේ පැටි දෙක ගන්න මෙන්න මේ විදිහට බලන්න මේ මෙන්න තිබ්බ තිබ්බ විදිහටම අලුත් කෙනෙකුට පහසුවෙන් ඇඳ ගන්න පුළුවන් විදිහට ප්ලීට්ස් එක හිටිනවා මොකද කොටන් සහ සිල්ක් වගේ දැන් මෙහෙම සමහරවිට පින් කරන්න ඕනෙත් නැහැ මේ විදිහට ලස්සනට හිටිනවා හැබැයි ඒ හිටිනවත් එක්කම ඇඟටත් කිසිම අපහසුකින් තොරව ඇඟේ හැඩ පේන විදිහටත් සාරික පුළුවන් අඳින්න මේකත් අනියන් පින්ක් එකක් අපි මේකේ ඩාර්ක් අනියන් පින්ක් එක බැලුවා දැන් මේ ලයිට් අනියන් පින්ක් එකක් ලස්සන කලර්ස් තියෙනවා අන්කොමන් කලර්ස් තියෙනවා හැමෝම කැමති වෙන කලර්ස් තියෙනවා විශේෂයෙන් 1990යි සවල්ට පුළුවන් 2701යි 450 450 අපේ WhatsApp දුරකථන අංකය ඔස්සේ ඔල්ට ස්ක්‍රීන්ෂොට් එකක් යොමු කරන්න. මේ බලන්න මම දැක්ක මේක මේ වගේ සාරි එකක් ඇඳලා හිටිය මෙන්න මම පුළුවන් මේ ෆොටෝ එකක් හොල දාන්න. හරිම ලස්සනයි. මේකට බ්ලැක් සහ වයිට් වගේ ජැකට් එකක් ඇඳලා හිටි. මම අර සාරිය දැකිද්දි මට අර ඒ වගේ ෆීලින් එකක් ආවා. මේක දැක්කම ඒක තවත් හොඳට මතක් වුණා. හරිම ලස්සනයි වගේ වෙනස් ජැකට් එකක් ඇඳලා මේ වගේ සාරි එකක් ඇඳොත් මම හිතනවා ගොඩක් අය කැමති වෙයි කියලා මේ සාරියට. 1990යි. ඉතින් ඔන්ලයින් ඔස්සේ ගෙන්න ගන්න පුළුවන්. හරිම ලස්සන බොටල් ග්‍රීන් එකක් තියෙන්නේ බලන්න. මේවට හොඳ විනස් ජැකට් එඳහම ඔයාලට ලොකු මුදලක් පේන විදිහට ලොකු වටිනාකමක් පේන විදිහට නිර්මාණශීලී අදහස් තියෙනවා නම් මේ වගේ දෙයක් දැක්ක ගමන් ඔයාලටත් එන්න ඕනේ අදහස් ටික බලන්න හරිම ලස්සනයි. වටිනා මැටීරියල් එකක් බොහොම රිච් කොටන් එකක් සිල්ක් කොටන් එකට මැද යන එකක්. ඒ කියන්නේ සිල්ක් උත් නෙමෙයි කොටන් උත් නෙමෙයි. හොඳට ඇඟට ඩ්‍රේප් වෙන කොටන් වර්ගයේ සිල්ක් වර්ගයේ මැටීරියල් එකක් 1990යි. එන්න ඔයාලා ෂෝරූම් එකට මහරගම හයිල්වර් රෝඩ් එකේ ෆැෂන් බග්ගෙට හැපත් අපේ ෂෝරූම් එකේ තියෙන අවිලබල් මේ ඕනෑම නිර්මාණයක් මිලදී ගන්න පුළුවන්. හැම සාරිකරම ඩිස්කවුන්ට් එකක් තියෙනවා. දැන් අපි නොපෙන්නන සාරි තමයි වැඩි ෂෝරූම් එකේ. මොකද අපි වීඩියෝස් වලින් එක එක සාරි වර්ගනේ පෙන්නන්නේ. ඉතින් අපිට පෙන්නන්න බැරි තරම් ලොකු ප්‍රමාණයක් තියෙනවා ෂෝරූම් එකේ. විශේෂයෙන්ම වෙඩින් සාරි වර්ග තියෙනවා. ඉතින් එන්න අලුතෙන්ම අපු වෙඩින් සාරි ගොඩාක් තියෙන අවිලබල් ලා ගන්න පුළුවන්. සහ අපේ ෂෝරූම් එකේ දැන් සතුදා ඉඳලා සේල් එකක් පැවැත්වෙනවා. ඒ නිසා ඇවිල්ලා ඒ සේල් එකනොත් ඔයාලට සාරි ගන්න පුළුවන්. ඉතින් මම ඔන්ලයින් ඔස්සෙත් ඒ ගැන පොඩි අප්ඩේට් එකක් දෙන්නම් ඔයාලට. ඒක නම් ඇවිල්ලා තමයි මිලදී ගන්න වෙන්නේ ගොඩක් අයට. ළඟපාත ඉන්නවා නම් කෙනෙක් එන්නේ සේල් එකකටත් ඇවිල්ලා ඔයාලා නොහිතන තරමේ මිලකට ගන්න පුළුවන් සාරි එකක්. මේක සාරි එක මිලද කියලා හිතන මිලකට තියෙනවා අපේ සේල් එකේ සාරි. ඒ නිසා ඇවිල්ලා ඒ වාසියත් ලබා ගන්න කියලා ඉල්ලන ගමන් මේ වාසියත් ලබා ගන්න කියලා මතක් කරනවා. විශේෂයෙන්ම අපේ සම්මානි සාරි සිට YouTube channel එක subscribe කරලා තියාගන්න. මොකද එහෙම වුණොත් තමයි අපි අරගෙන අරගෙන නිරන්තරයෙන් එන වාසි ඉක්මනට ඉක්මනට ඔයාලගේ කනටත් එන්නේ ඔයාලගේ ඇහැටත් එන්නේ. ඒ නිසා bell icon එක click කරලා all videos එන විදිහට notification හදන් තියාගන්න. ඉක්මනටම තවත් video එකක් අරගෙන එනවා. ස්තුතියි.